හලෝ මගේ යාළුවනේ කොහමද? ඔයාලා සහදෙන පිළිගන්නවා සීයේ channel එකට. ඉතින් අද කතා කරන්න යන්නේ අපිට ලක්ෂයක බජට් එකක් තියාගෙන හදන්න පුළුවන් උපරිම PC එක මොකද්ද? සම්පූර්ණයෙන්ම PC එක assemble කරන විදිහ තමයි මම මේ කියලා දෙන්න යන්නේ. ඒකට අවශ්‍ය උපාංග අපි කොහොමද තෝරාගන්නේ කියන දෙක තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. හරි වීඩියෝ එක ගිහින් අපි කතා කරමු කොහොමද මේ දේවල් වෙන්නේ කියලා. මතකයි channel subscribe කරලා තියාගන්න, bell button එක all කරලා තියාගන්න. මොකද අපි දාන වීඩියෝස් ළඟටම ගන්න පුළුවන් වෙන්නේ. එතකොට හරි. අපි ඉස්සරහම යනවා අපේ machine එකට අවශ්‍ය processor එක තෝරා ගන්න. processor එක මම තෝරාගන්නේ Intel Core i5 second gen processor එක. හරි. ඒක speed එක 221 GHz processor එක. අපිට ගන්න පුළුවන් මේ processor එක. රුපියල් 8000ක් වෙනවා. දැන් තියෙන්නේ මිල ගන්න. හරිද? අපිට අවශ්‍ය වෙනවා මේ i5 එකට motherboard එක. motherboard එක අපි තෝරගන්න තියෙන්නේ. ෆාස්ට් ගැලපෙන එකක් අපි තෝරගන්නවා. second gen third gen support කරන RAM 4ක් තියෙන chipset එක B75 DDR3 motherboard එක තමයි අපි තෝරගත්තේ. gigabyte version එකෙන්. මේ මේක තමයි මේ motherboard එක. ඒ ගාන රුපියල් 9500ක් වෙනවා. හරි. 9500. ඊට අපි මේක තෝරගන්නවා 8GB RAM දෙකක්. මොකද 16GB විදියට අපි මේක මේ මැෂින් එක මෙවැනි වැඩි කරගන්න ඕනේ. ඉතින් අපි 8GB දෙක අපි යූස් කරනවා මේකට. හරි. විශේෂයෙන් කියන්නේ අපි මේ හදන මැෂින් එක අපි මේ ටාගට් කරන්නේ ඔන්ලයින් ගේම් ගන්න කට්ටිය වෙනුවෙන් තමයි අපි මේ ටාගට් කරන විශේෂයෙන් Free Fire, PUBG, Call of Duty වගේ බෙල්ලට දාලා කාන්න පුළුවන් ගේම් ගහන කට්ටියන් තමයි අපි ටාගට් කරන්නේ මේ හදන මැෂින් එක. ඉවස අපිට මේක ඇඩ් කරගන්නවා මේ කොටේෂන් හදන්න. මොකද මේ වෙබ්සයිට් එකේ පොඩි අවුලක් තියෙනවා. කොටේෂන් හදද්දී කොටේෂන් එක මගදී කට් වෙනවා. ඉතින් මම මේ පෙන්න යන්නේ ඔයාලට අදහසක් ගන්න මේ දේවල් මේකට හොඳයි. මේ processor එකට මේ motherboard එක ගලපනවා. එතකොට ඔයාලට පුළුවන් මේ දේවල් shop එකට ගිහින් අපිට මේක ඕනේ මට මේක ඕනේ කියලා මේ කතා කරලා හදාගන්න. හරි. ඊට පස්සේ මම මේක දානවා watt 500 power supply එක. gaming power supply එක දාන්නේ. ඊට පස්සේ මේ අපි මේක hard disk එකක් දානවා GB 500ක 500GB hard disk එකක් දානවා. මොකද මේ අපිට එච්චර මේ Photoshop වගේ කරන්න තියෙන අපිට ඇති මේ 500GB hard disk එක budget එකත් එක්ක. හරි. ඔයාලට DVD drive එක දාන්න පුළුවන්. කැමති නම් DVD drive එක දාන්න පුළුවන්. වැඩ කරන කාර්යය තමයි video card එක. මම මේක තෝරාගන්නේ GTX 660 2GB card එක. දැනට රුපියල් 1000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේක මේ විශේෂයෙන්ම මතක ගන්න ඕනේ එකම වීඩියෝ එකක්වත් මේ නිකන් අපිට ගන්න හම්බෙන්නේ නැහැ. රැඳිලා වීඩියෝ එක විතරක්. උඩරිම ගන්න පුළුවන් අපිට PC එක තමයි වීඩියෝ එක හම්බ වෙන්නේ. ඒක මේ shop වල තියෙන item වල හිඟයක් ඉන්න තමයි මේ දේවල් මෙහෙම සිදු වෙන්නේ. හරි. අපි full හරි. අපේ කේසින් එක විදිහට තමයි තෝරාගන්නේ. මෙන්න මේ කේසින් එක full master box MB 500යි L mil 12 watt කියන එක තමයි මම මේ තෝරාගන්නේ. මේ 9500ක් වගේ තමයි මේ කේසින් එක වෙන්නේ. අද බලන්න පුළුවන් මේ MSK එක පුරේ එක ඇවිල්ලා මේක අපි ගන්න පුළුවන් 9500 ගානකට අවුලක් නැහැ. ඒක හොඳයි. හරි. ඉතින් ඔච්චර මම අද කියන්න ආවේ බලන්න යම් කිසි අදහසක් එන්න ඇති. මොකද මේ දැන් කාලේ PC එක හදන්න ලක්ෂයක් ඇතුළත තමයි මම මේ PC එක
හදන්න බලාපොරොත්තු වනේ නම් ලක්ෂත වල අඩුවේ මට හදාගන්න පුළන් වුණ මේ ශොප් එක හරිද ඉන් තමන් කියන වල මේ ශොප් එක හරි වෙන ශොප් එකින් හරිගේ ගන උපරිම අඩු කරලා හදාගන්න පුළුවන් තැනකින් ඔයාලා මං කියපු මේ දේවල් එක්ක ඔයාලගේ අදහස් දාල ඔයාත් තව වැඩි කරගන්න ඕන දේවල් වැඩි කරගෙන ඔයාලට හදාගන්න පුළුවන් සුපිරිම පීසිය හදාගන්න පුළුවන්. ඉතින් මේ කාලේ තියෙන තත්ත්වය අනුව පොඩි පොඩි ගණන් වල වැඩිවීමක් දකින්න තිබෙනවා. එන්න ඒ ගැන ඔයාලා තව අවුරුදු 5ක් වච්චයි මේ තත්ත්වය තුට්ටක් සමනය වෙලා මේ ගණන් අඩු වෙන්න. එතකොට මම හිතන්නේ එතකන් ඉන්න නැති වෙයි මං හිතන්නේ අපේ කොල්ලෝ ටික. ඉතින් මොකද කියන්නේ වීඩියෝ ගැන අදහස ඔයාලගේ කමෙන්ට් එකක් දාන්න පුළුවන්. අදහස් තව වීඩියෝ නම් තව වීඩියෝ දාන්න. ඉතින් අදට මං ගිහින් එන්න. ඉදිරියේදී මං ඊළඟ වීඩියෝ එකේ මං කියනවා මේ හදපු මං මේ දාපු PC පාස් එක්ක ඇසැම්බල් කරපු PC එකෙන් ගන්න පුළුවන් ගේම් මොනවද ඒ වගේ FPS යන කොහමද මේ විදියෙන් අපි ගන්න පුළුවන් උපරිම පර්ෆෝමන්ස් කොහමද ගන්න කියන එක මම ඊළඟ වීඩියෝ එකෙන් කියනවා. එහෙනම් අදට මේ වීඩියෝ නවත්තනවා. මට channel subscribe කරන්න මොකද bell button එක click කරලා තියාගන්න. මොකද මම දාන වීඩියෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එතකොටයි එහෙනම් අපි ගිහින් හැමෝටම සුබ දවසක්